Hi hi. Welcome to my YouTube channel. Regalo mio, dov'è? Dov'è il regalo? Emi බබයි මයි වැඩ හිටවන්න යන්නේ. ඔන්න ඉතින් ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණ හින්දා පොඩි වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද මාත් එක්ක පැල හිටවන්න මගේ සගයා විදිහට ඉන්නේ එමී බබා. මේ වගේ මම වැඩක් කරනකොට ඒකට උදව් කරන අපේ එමී බබා හරිම කැමති. මොකද ඉතින් එයාට පස් අල්ලන්න එහෙම හම්බෙනවනේ. හැබැයි ඔන්න දෙයක් කියන්න ඕනේ. මම සාමාන්‍යයෙන් පැල හිටවන්න ඒවට සාත්තු කරන්න කැමති කෙනෙක් නම් නෙමෙයි. ඒවට කැමති ඉතින් අපේ හස්බන්ඩ් තමයි. පැල හිටවන්න දෙන්නෙම නෑ, ඔක්කොම පස් ඒකට උඩින් දැම්මේ. මං මෙදා පාර පැල හිටවනවා කියලා තීරණය කරේ මොකද මේ තියෙන අපේ එමී බබා හිටවපු පැලේ. මිරිස් කඩපු නිසා. එහෙම කැඩුවට පස්සේ මට ලොකු ආසාවක් හිතුණා මට මගේම කියලා වගාවක් දාන්න. මං ඇට දැම්මට ඒ පැල මොනවද කියලාවත් හරියට තාම මේ මතක නැහැ. නිකන් ඇට ටිකක් දැම්මා විතර. මට ඉතින් ලොකු අදහසක් තිබ්බේ නෑ මං මොනාද හිටවන්න ඕන කියලා. ඉතින් මං ඔය උයන ඇට ටිකක් විසික් කරා. ඒ ටික ඉතින් පැලවෙලා හොඳට. මේ පැලේ නම් මං හිතන්නේ නෑ ගන්න පුළුවන් වෙයි කියලා. එමී ඇදලා කඩලා දැම්මනේ. ඉතින් ඔක්කොම පැල ටික එකම පෝච්චි එකට ඇවිල්ලා තිබ්බ හින්දා මම මගේ හස්බන්ඩ් කියලා පෝච්චි ටිකකුයි පස් ටිකකුයි ගෙන්නගෙන ඒ පැල වෙන වෙනම අයින් කරලා දැම්මා. හැබැයි ඉතින් මොනා නැතත් මට මේ පැල දෙක තුන පෝච්චි වලට දාන්න පැය තුන හතරක් ගියා. මොකද මට උදව් කරන්න ආපු සගයා හරිම හොඳට මගේ වැඩේ අනලා දෙනවා මට. එයාට ග්ලව්ස් එක ලොකුයි, මගේ ග්ලව්ස් එක තමයි දාලා තියෙන්නේ. පේනවනේ ඉතින් මොනවා නැතත් පත ග්ලව්ස් දෙකක් දාගෙන මගේ පැල ටික ඔක්කොම අනලා දාන මෙයා තමයි අද පැල ටික හිටෙව්වේ. එහෙනම් චාව් චාව්.